ප්‍රයිස් එකත් එක්ක වෙනසක් තිබ්බත් ඔයාට පර්ෆෝමන්ස් පැත්තෙන් ලොකුවට වෙනස්කමක් ස්මාර්ට්ෆෝන් දෙක අතරින් ඔයාලට බලා ගන්න හම්බ වෙනවද? උපරිම කෙටියෙන් කතා කරන ප්‍රධාන කරුණ විදිහට Galaxy A14 4G එකත් එක්ක Galaxy A15 4G device එක අපිට ස්මාර්ට්ෆෝන් දෙකේම ඩිසයින් එක පැත්තෙන් සඳහන් කරද්දී ඔයාලට බලා ගන්න හම්බ වෙනවා Samsung වලට මායින් වෙච්ච කැමරා ඇන්ගල් එකක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකටම හම්බ වෙන්නේ ට්‍රිපල් කැමරා සෙටප් එකක් විදිහට සහ ෆ්ලෑෂ් ලයිට් එක. එතකොට බිල්ඩ් අප් එක පැත්තෙන් සඳහන් කරද්දී මගේ යාළුවෝ ස්මාර්ට්ෆෝන් දෙකටම හම්බ වෙන්නේ ප්ලාස්ටික් බෑග් ඩිසයින් දෙකක්. ඔයාට A14 device එකට Maxfinity උරු ඩිසයින් එකක් තමයි ඉතින් ඔයාට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. A15 device එකට හම්බ වෙනවා සාමාන්‍ය එකක් glossy finish. සාමාන්‍ය අර ඔයාට glass finishing එකට හුරු ඩිසයින් එකක් කිව්වොත් හරි කියන්න පුළුවන්කම තියෙන තත් එක ප්ලාස්ටික් බෑග් ඩිසයින් එකක් තමයි A15 4G device එකට ලැබෙන්නේ. ඔයාට උපරිම කෙටියෙන් කතා කරනවා ඒ වගේම තමයි ස්මාර්ට්ෆෝන් දෙකේම තියෙන බර ග්‍රෑම් 200ක වගේ යුක්ත බරක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකටම ලැබෙන්නේ. ෆ්‍රේම් thickness අගේ පැත්තෙන් ඔයාට මිලිමීටර් 9.1 වගේ ෆ්‍රේම් thickness අගයක් තමයි A14 එකට මිලිමීටර් 8.4ක වගේ ෆ්‍රේම් thickness අගයක් තමයි මෙන්න මේ A15 4G device එකට ලැබෙන්නේ. කනෙක්ෂන් එක පැත්තෙන් ඔයාට ස්මාර්ට්ෆෝන් දෙකටම 4G තමයි අන්තර්ගත වෙන්නේ. 4G ෆෝන් දෙකක් නිසා ඉතින් ඔයාට කම්පෙයාර් කරන්නේ සහ device දෙකේම SIM එක dedicated slot එකක් හම්බ වෙනවා A14 4G ස්මාර්ට්ෆෝන් එකට. එතකොට hybrid dual SIM slot එකක් හම්බ වෙනවා මෙන්න මේ A15 4G device එකට. එතකොට SD card එක ඔයාලට 1TB දක්වා extend කරගන්න හම්බ වෙන අතරම සහ device දෙකටම headphone jack එකක් ලැබෙනවා. ඒ වගේම තමයි single speakers දෙකක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකටම ලැබෙන්නේ. අපිට ඩිසයින් එක පැත්තෙන් ප්‍රධාන කරුණු වශයෙන් ওই ටික තමයි කතා කරන්න තියෙන්නේ. ඩිස්ප්ලේ එක පැත්තට ගියොත් ඔයාලට බලා ගන්න හම්බ වෙනවා Infinity V cutout එක හුරු drop notch එකක් ඔයාලට A14 එකට හම්බ වෙනවා. එතකොට A15 එකට හම්බ වෙනවා Infinity U cutout එක හුරු notch එකක් තමයි ඉතින් ඔයාලට drop notch එකක් තමයි A15 ෆෝන් එකට ලැබෙන්නේ. එතකොට size එක සහ quality ඔයාලට අඟල් 6.6 inches PLS LCD panel එකක් තමයි A14 එකට අන්තර්ගත වෙන්නේ display technology එක විදිහට. එතකොට අඟල් 6.5 inches Super AMOLED display panel එකක් තමයි මෙන්න මේ A15 device එකට ලැබෙන්නේ. එතකොට ඔයාලට තේරෙන්න ඕනේ මොකද්ද quality පැත්තෙන් ඉදිරියෙන්ම තියෙන්නේ කියන එක පිළිබඳව සහ refresh rate එක හම්බ වෙනවා 60 Hz refresh rate එකක් තමයි A14 එකට හම්බ වෙන්නේ 90 Hz support කරන refresh rate එකක් හම්බ වෙනවා 15 device එකට. ස්මාර්ට්ෆෝන් දෙකේම තියෙන brightness level එක පැත්තෙන් ඔයාලට නිස් 450ක වගේ brightness quality එකක් හම්බ වෙනවා. උපරිම quality එකක් විදිහට අපිට ආසන්න වශයෙන් quality එකක් විදිහට A14 එකට. එතකොට නිස් 800ක වගේ brightness quality එකක් හම්බ වෙනවා A15 device එකට. device දෙකේම තියෙන screen to body ratio එක වාට 180.2ක වගේ screen to body ratio එකක් A14 එකට 184.3ක වගේ screen to body ratio එකක් තමයි A15 එකට අපිට බලා ගන්න හම්බ වෙන්නේ. pixel resolution වාට 1080x1408 කියන pixel range එකෙන් A14 එකට 1080x2340 කියන pixel range එකෙන් තමයි A15 එකට අඟලකට pixel 400ක වගේ pixel density එකක් හම්බ වෙනවා A14 එකට අඟලකට pixel 396ක වගේ pixel density එකක් තමයි A15 device එකට ලැබෙන්නේ. මේවත් එක සංසන්දනය කරද්දී ඔයාට උපරිම කෙටියෙන් කතා කරොත් ඔයාට PLS එකත් එක්ක Super AMOLED එකත් එක්ක ලොකු වෙනසක් අපිට බලා ගන්න හම්බ වෙනවාද කියන එක ගැන ඔයාට අනිවාර්යයෙන්ම තේරෙන්න ඕනේ. කෙලින්ම Super AMOLED display panel එක ඉදිරියෙන්ම තියෙනවා. PLS panel එකට වඩා ඉතින් ඔයාට හොඳ detail එකක් හොඳ sharpness බවක් එහෙම නැත්නම් හොඳ quality එකක් ඔයාට මේ smartphone එකට ලැබෙනවා A15 device එකේ තියෙන display technology එක විදිහට. මොකද ඔයාලට උපරිම තේරෙන විදිහට තමයි කෙටියෙන්ම කතා කරන්නේ. ස්මාර්ට්ෆෝන් දෙකේම තියෙන color depth එක color accuracy පැත්තෙන් ඔයාලට 60 million වලින් තමයි ස්මාර්ට්ෆෝන් දෙකම ලැබෙන්නේ. එතකොට fastම ස්මාර්ට්ෆෝන් එක මොකද කියන එක ගැන ඔයාලට hardware පැත්තෙන් අවබෝධයක් ගන්න පුළුවන්කම තියෙන විදිහට display දෙකෙන්ම සංසන්දනය කරද්දී හොඳම display එක මොකද්ද කියන එක ගැන අනිවාර්යෙන්ම තේරෙන්න ඕනේ. කෙලින්ම A15 device එකේ display එකේ quality පැත්තෙන් ඔයාලට ඉදිරියෙන්ම තියෙනවා කියන එක ගැන අවබෝධයක් ගන්න පුළුවන්කම තියෙන විදිහට ඉතින් අනිවාර්යෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් RAM එක සහ ROM එක වාට අපිට බලා ගන්න හම්බ වෙනවා මෙන්න මේ 14 device එකට එනවා වාට 4GB සහ 6GB RAM එකක් වාට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. A15 device එකට ලැබෙනවා 4GB සහ 6GB සහ 8GB RAM එකක් වාට මේ ස්මාර්ට්ෆෝන් එක ලැබෙන අතර ROM capacity පැත්තෙන් අපිට 64GB සහ 128GB ROM එකක් හම්බ වෙනවා A14 device එකට. එතකොට 128GB සහ 256 වලින් අපිට maximum RAM එකක් හම්බ වෙනවා. maximum ROM capacity එකක් හම්බ වෙනවා මෙන්න මේ A15 device එකේ තියෙන RAM එක සහ ROM එක විදිහට. එතකොට virtual RAM එක පැත්තෙන් ඔයාලට ස්මාර්ට්ෆෝන් දෙකටම ලැබෙනවා. ඉතින් ඔයා ගන්න RAM management එකත් එක්ක පොඩක් වෙනස් වෙන්න පුළුවන්කම තියෙනවා. virtual RAM එක පැත්තෙන් අපිට 4GB දක්වා extend කරගන්න හම්බ වෙන අතරම ස්මාර්ට්ෆෝන් දෙකේ තියෙන OS එක පැත්තෙන් සඳහන් කරද්දී ඔයාලට ස්මාර්ට්ෆෝන් දෙකට Android 13 වගේ support කරන විදිහට
ඔයා වීඩියෝ බලද්දී අනිවාර්යයෙන්ම software features changing එකකින් සහිතව A14 device එකට ඔයාට core version එකක් තමයි මේ smartphone එකට ලැබෙන්නේ. Android 14 වගේ support කරන core version එකකින් සහිතව smartphone දෙකේම තියෙන chipset එක. එතකොට chipset එක පැත්තෙන් සඳහන් කරද්දී ඔයාට chipset දෙකකින් ගන්න පුළුවන්කම තියෙනවා A14 device එක. බොහෝ දුරට ඔයාට MediaTek Helio G80 chipset එක තමයි ඉතින් ඔයාලට G80 12 nanometers වලින් support කරන processor එක තමයි ඉතින් ඔයාලට මේ smartphone එක ඔයාලට මිලදී ගන්න හැකියාව තියෙන්නේ. අනිත් chipset එක පැත්තෙන් කතා කරද්දී ඔයාලට Exynos 850 8 nanometers වලින් support කරන version එක විදියට බොහෝ දුරට MediaTek chipset එක. ඒ වගේම තමයි A15 device එක පැත්තෙන් සඳහන් කරද්දී ඔයාලට MediaTek Helio G99 වලින් support කරන 6 nanometer processor එක තමයි මේ smartphone එකට ලැබෙන්නේ. smartphone දෙකම core 60කින් CPU එක ලැබෙන අතර max clock speed එක පැත්තෙන් ඔයාලට මෙගාහර්ස් 2000ක වගේ අගයක් හම්බ වෙනවා. A14 device එකට මෙගාහර්ස් 2200ක වගේ අගයක් හම්බ වෙනවා. A15 device එකට සහ smartphone දෙකේ තියෙන graphic පැත්තෙන් අපිට කතා කරද්දී වාට Mali G52 MC2 කියන graphic version එක A14 එකට Mali G57 MC2 කියන graphic version එක තමයි A15 device එකට. ඉතින් මේවත් එක සසාරදී ඔයාට හොඳම fast smartphone එක මොකද්ද කියන එක ගැන අවබෝධයක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාට තවත් සරලව කතා කරත් ඔයාට මේ වගේ performance එකක් තමයි අපිට smartphone එක පැත්තෙන් ඔයාට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් display එක පැත්තෙන් කතා කරද්දී ඔයාට වැඩිම display technology එක පැත්තෙන් වැඩිම display quality පැත්තෙන් ඔයාට හොඳම detail එකක් හොඳ sharpness power බලා ගන්න හම්බ වෙනවා. A15 4G device එකේ තියෙන display technology එක නේද කියන එක පිළිබඳව ඔයාට මෙතනින් යම් තාක් දුරට idea එකක් ගන්න හම්බ වෙනවා. කොහොමත් ඉතින් ඔයාලා ඉදිරියෙන් එනවා. මොකද PLS panel එකක් තමයි A14 device එකේ තියෙන display technology එක ඉදිරියට ඔයාට බලා ගන්න හම්බ වෙන්නේ. ඒකට ඒකට වඩා වැඩිම quality එකක් කොහොමත් මේ super AMOLED panel එකට හම්බ වෙනවා කියන එක ගැන ඔයාට කොහොමත් කියන්න දෙයක් නැහැනේ. ඒකට වැඩිම display quality පැත්තෙන් තියෙන්නේ A15 device එක සහ camera පැත්තෙන් උනත් ඉතින් ඔයාට වැඩිම අගයක් ඔයාට මේ smartphone එකට බලා ගන්න හම්බ වෙනවා. G80 chipset එකත් එක්ක සාපේක්ෂව ඔයාට අනුමාන කරද්දී මෙන්න මේ A15 device එකේ camera quality පැත්තෙන් ඔයාට sharpness බවක් ඔයාට බලා ගන්න හම්බ වෙනවා සාපේක්ෂව අපි අනුමාන කරද්දී. ඊට අමතරව performance පැත්තෙන් උනත් ඉතින් ඔයාට වැඩිම අගයක් හම්බ වෙනවා A15 device එකට. හොඳම app භාවිතා කරන්න එහෙම නැත්නම් app භාවිතා කරද්දී වැඩි speed එකක් ඉක්මනින් app භාවිතා කරන්න. ඒක උඩට gaming පැත්තෙන් උනත් ඉතින් ඒ වගේම තමයි ඉතින් ඔයාට multitasking භාවිතා කරද්දී වගේ වැඩි ස්පීඩ් එකක් ඔයාට A15 device එකත් එක්ක A14 device එකත් එක්ක ඔයාට A15 device එක වැඩිම ස්පීඩ් එකක් ඔයාට මේ smartphone එකට හම්බ වෙනවා A14 device එකත් එක්ක සාපේක්ෂව අපි සංසන්දනය කරද්දී මම හිතනවා ඒක ඔයාට තේරෙන්න ඇති කියලා. සහ ගේමින් පැත්තෙන් කතා කරද්දී උනත් ඉතින් ඔයාට වැඩිම ගේමින් එක්ස්පීරියන්ස් එකක් බලා ගන්න පුළුවන්කම තියෙන device එක තමයි එහෙම නැත්නම් ඔයාට හොඳටම ගේමින් එක්ස්පීරියන්ස් එකක් බලා ගන්න හම්බ වෙන device එක තමයි මෙන්න මේ A15 device එක. A14 device එකේ ගේම් ගහන්න බෑ කියන්නේ නමුත් අර සංසන්දනය කරද්දී වැඩිම ගේමින් quality එකක් සහිත හොඳ ගේමින් එක්ස්පීරියන්ස් එකක් ඔයාට ගන්න පුළුවන්කම තියෙන device එක තමයි A15 device එක. A14 device එක සාපේක්ෂව අනුමාන කරද්දී ඊට අමතරව අපිට බැටරි පැත්තෙන් සංසන්දනය කරද්දී උනත් ඔයාට හොඳ charging speed එක සහිතව හොඳ use experience එකක් බලා ගන්න හම්බ වෙන device එක තමයි A15 device එක. A14 device එකත් එක්ක සාපේක්ෂව අපිට සංසන්දනය කරද්දී connectivity පැත්තෙන් කතා කරද්දී උනත් ඉතින් ඔයාට වැඩිම අගයක් හම්බ වෙනවා මෙන්න මේ device එකට. A15 device එකට A14 device එකත් එක්ක බලද්දී ඔයාට හොඳ data speed and data transmission speed එකක් ඉතින් ඔයාට මේ smartphone එකට ලැබෙනවා. A14 device එකත් එක්ක සංසන්දනය කරද්දී ඉතින් ඔයාලට උපරිම කෙටියෙන් තමයි කතා කරේ. මම හිතනවා ඒක තේරෙන්න ඇති හොඳම fast smartphone එක මොකක්ද කියන එක පිළිබඳව. කැමරා පැත්තෙන් කතා කරද්දී අපිට බලා ගන්න හම්බ වෙනවා smartphone දෙකට triple camera setup දෙකක් තමයි smartphone දෙකටම ලැබෙන්නේ. ඊට අමතරව අපිට megapixel 50ක lenses දෙකක් තමයි smartphone දෙකටම ලැබෙන්නේ සහ megapixel 5ක ultra wide lenses දෙකක් smartphone දෙකටම ලැබෙනවා. එතකොට megapixel දෙකක macro lenses වලින් ඉතින් smartphone දෙකම එකම lenses කීපයක් තමයි smartphone දෙකම ලැබෙන්නේ. අපිට aperture එක පැත්තකින් උනත් ඉතින් ඔයාලට එකහ quality එකක් smartphone දෙකටම බලා ගන්න හම්බ වෙන විදිහට ඒ chipset එකත් එක්ක පොඩි quality change එකකින් සහිතව එතකොට ඔයාලට සාපේක්ෂව smartphone දෙකේම තියෙන features පැත්තෙන් කතා කරද්දී ඔයාලට එතකොට auto focus පහසුකම හම්බ වෙනවා, portrait mode එක, night mode එක, pro mode එක, AI scene detection පහසුකම, continuous and shooting mode එක, panorama පහසුකම, එතකොට face detection පහසුකම, HDR පහසුකම, ISO settings සහ scene mode එක, time rest touch focus සහ ඉතින් ඔයාලට white balance settings වගේ features ඉතින් අපිට අනුමාන කරන්න පුළුවන්කම තියෙනවා smartphone දෙකටම. ඒ වගේම තමයි video recording පැත්තෙන් ඔයාලට 1080p 30fps දක්වා video පහසුකමගේ smartphone දෙකටම ලැබෙනවා. chipset එකත් එක තමයි පොඩි වෙනසක් වෙන්නේ quality වගේ දේවල් පැත්තෙන් කතා කරද්දී. ඊට අමතරව selfie camera ඔයාලට megapixel 13ක lenses දෙකක් තමයි smartphone දෙකටම ලැබෙන්නේ. 1080p 30fps දක්වා video පහසුකමගේ smartphone දෙකටම selfie camera පැත්තෙනුත් ඔයාලට ලැබෙන විදිහට NFC support කරනවා. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් smartphone දෙකේම තියෙන sensor පැත්තෙන් කතා කරද්දී ඔයාලට device දෙකටම හම්බ වෙනවා side mounted fingerprint scan දෙකක් තමයි smartphone දෙකටම ලැබෙන්නේ.
එතකොට ඇක්සලෝමීටර් එක ප්‍රොක්සිමිටි කම්පැස් සහ ඉතින් වාට virtual proximity sensors වලින් වාට A15 device එක බලා ගන්න හම්බ වෙන විදිහට device දෙකේම battery capacity පැත්තෙන් කතා කරද්දී වාට එකම battery capacity එකක් තමයි smartphone දෙකටම ලැබෙන්නේ මිලිඅම්පියර් 5000 කුත් battery capacity එකක් තමයි වාට smartphone දෙකටම ලැබෙන්නේ සහ charging speed පැත්තෙන් වාට 15 watt fast charging තමයි A14 device එක ලැබෙන්නේ 25 watt fast charging support කරනවා A15 4G device එකට එතකොට ඔයාලට හිතෙන්න පුළුවන්කම තියෙනවා මේ ස්මාර්ට්ෆෝන් දෙක පැත්තෙන් කතා කරද්දී හොඳම ඩිවයිස් එක සහ ෆාස්ට්ම සහ ඉතින් ඔයාලට ගෙවන මුදලත් එක්ක වටින්නේ මොන ඩිවයිස් එකද කියන එක ගැන යම් තාක් දුරට තේරෙන්න ඇති කියන එක පිළිබඳව ස්මාර්ට්ෆෝන් දෙකේම ප්‍රයිස් එක වගේ දේවල් පහල කමෙන්ට් බොක්ස් එකකින් ඔයාලට දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා. මොකද ඔයා වීඩියෝ බලද්දී ප්‍රයිස් එක අනිවාර්යයෙන්ම චේන්ජ් වීමකින් සහිතව යම් තාක් දුරට අයිඩියා එකක් ගත්තා නම් ස්මාර්ට්ෆෝන් දෙකේ තියෙන අතර වෙනස්කම් කොහොමද කියන එක පිළිබඳව අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. මේ වගේම තවත් සුප්‍රීම ෆෝන් රිවිව් එකකින් වගේ පොඩ මුස්සන දේ පිටයි. පරිස්සමෙන්ම ඉන්න